ආයුබෝවන් මම වීනස්. Hello guys, මම ගුරුජී. Guys, ඔන්න කිව්වා වගේ unlimited අයියා වැඩේට බැහැලා තියෙන. ඔයාලා හැමදාම උදේ ඉඳන් රෑ වෙනකන් හීන පස්සේ දුවල දැන් මහන්සි නේද? එහෙනම් guys, unlimited අයියා කියන මේ කතාව ඔයා අහන්නම ඕන කතාවක්. එයාගේ ජීවිතේ අවුරුදු 14ක් තිස්සේ කරපු ගවේෂණය ගැන වගේම එයාගේ ලයිෆ් එකේ ඇත්තම කතාව. Guys, මේ කතාව ඔයාලා හැමදාම අහනවා වගේ තවත් එක motivation කතාවක් නම් නෙවෙයි. එහෙනම් අපි යමු වීඩියෝ එකට. Unlimited You. සීමා බිඳිමින් අසීමිත ගමනක. ඕකේ. අද අපි මේ හම්බෙන්නේ අපේ දෙවෙනි වීඩියෝ එකේ. අපේ පළවෙනි වීඩියෝ එකෙන් අපි මේ ලොං ජර්නි එකේ ස්ටාර්ට් එක තමයි ගත්තේ. ඒකෙදි මම ඔයාලට ගොඩාක් සරල විදිහට කියලා දුන්නා. ඔයා මේ ලෝකෙට ඉපදිලා තියෙන්නේ අසීමිත බලයක් එක්ක. ඔයාගේ ඇඟ ඇතුලේ මේ අසීමිත බලයක් තියෙන යෝධයෙක් නිදාගෙන ඉන්නවා කියලා. ඔයා මේ ලෝකෙට ඇවිල්ලා ඉන්නේ දුක් විඳලා මැරලා යන්න නෙවෙයි කියලාත් මම ඔයාට කිව්වා. මේ ඇඟ ඇතුලේ යෝධයෙක් ඉන්නවා. එයා නිදාගෙන ඉන්නේ. එයාට අසීමිත බලයක් තියෙනවා. අපි ඉපදිලා ඉන්නේ අසීමිත බලයක් එක්ක කියන කතා ඔයාට සුරංගනා කතා විතරයි. මම මේක හොඳටම දන්නවා. මම මේක කොච්චර කිව්වත් මම අනිවාර්යයෙන්ම දන්නවා ඔයා මේක විශ්වාස කරන්නෙම නැහැ. මොකද මම මේක කියන්නේ තාම පරණ ඔයාට. ඔයාගේ ඔළුව ඇතුලේ රන් වෙන්නේ තාම ඔයාගේ පරණ ප්‍රෝග්‍රෑම් එක. ඉතින් මම මේ කියන ඒවා ඔයාගේ ඔළුවේ ඉන්ස්ටෝල් වෙන්නේ නැහැ කියලා මම හොඳටම දන්නවා. ඒක නිසා මම ඒ ගැන කලබල වෙන්නෙත් නැහැ. ඔයත් දැනට ඒ ගැන කලබල වෙන්න අවශ්‍යත් නැහැ. මොකද මම මේ තාම ඔයාගේ අලුත් ප්‍රෝග්‍රෑම් එක ලියන්න පටන් ගත්තා විතරයි. ඔයා මේ අලුත් ප්‍රෝග්‍රෑම් එක ඉන්ස්ටෝල් කරගත්තට පස්සේ මම මේ කියන ඒවා තේරෙන්න පටන් ගන්නවා. ඒක නිසා දැනට මම මේ කියන කතාව නිකන් අහගෙන හිටියනම් හොඳටම ඇති. අනිත් විදිහට කිව්වොත් එහෙම මම ඔයාගේ ලෙඩේට තාම කසාය දෙන්න පටන් ගත්තේ නැහැ. ඔයා මම මේ දෙන කසාය බීගෙන යනකොට ඔය ලෙඩේ හොඳ වෙන්න ගන්නවා. Unlimited You. සීමා බිඳිමින් අසීමිත ගමනක. හරි. ගිය වීඩියෝ එකෙන් මම ඔයාලට කිව්වා රහසක් ගැන කියනවා කියලා. ඔයාගේ ඔය ඇඟ ඇතුලේ නිදාගෙන ඉන්න යෝධයා ඇහැරවන්නේ ඒ රහස පාවිච්චි කරලා කියලාත් මම කිව්වා. එහෙනම් අද අපි බලමු මොකක්ද ඒ රහස කියලා. ඒ වගේම අද මම මේ වීඩියෝ එකෙන් ඔයාලට කියනවා මීට අවුරුදු 14කට කලින් මම කොහොමද මේ ට්‍රැක් එකට වැටුනේ කියලා. හරි. මොකක්ද එහෙනම් මම ඒ කියපු රහස? ඒ රහස තමයි විශ්ව ආකර්ෂණ නීතිය. එහෙමත් නැත්නම් ඉංග්‍රීසියෙන් කියනවා law of attraction කියලා. මේක අහපු ගමන් ඔයාගේ ඔළුවට එන සිතුවිලි ටික මම කියන්නද? අයියෝ අර පරණ කතාවම නෙමෙයිත් කියන්නේ. අපි කොච්චර ඕක අහලා තියෙනවද? මම ඔය කියපු දේවල් කොච්චර කරලා තියෙනවද? ඔය එකක්වත් වැඩ කරන්නේ නැහැ. ඕක මිත්‍යාවක් විතරයි. ඕක බොරුවක්. කොහොම නේද ඔයා හිතන්නේ? මම හරි නේද? හරි කමක් නැහැ. එහෙම හිතාගෙනම මම මේ කියන ඉතුරු ටිකත් අහන් ඉන්නේ. මොකද ඔයාගේ ඔළුවේ තාම රන් වෙන්නේ පරණ ප්‍රෝග්‍රෑම් එකනේ. ඒ නිසා දැනට මේක විශ්වාස කරන්න එපා. නිකන් අහගෙන ඉන්න. හරියට අපි පොඩි කාලේ අපිට ආච්චිලා සීලා කතන්දර කියලා දෙන්නේ. එතකොට අපි අහගෙන ඉන්නේ. හරියට අන්න ඒ වගේ අහගෙන ඉන්න. Unlimited You. සීමා බිඳිමින් අසීමිත ගමනක. මේ විශ්ව ආකර්ෂණ නීතිය එහෙම නැත්නම් law of attraction කියන්නේ ලෝකේ ධනවත්තු බලවත්තු අවුරුදු ගාණක් අංගම් හිටිය රහසක්. ඒක පාවිච්චි කරලා තමයි ඒගොල්ලෝ ලෝකේ හොලවන චරිත බවට පත් උනේ. හැබැයි ඒක කාටවත් කියලා දුන්නේ නැහැ. මම ඔය කිව්වේ මෑත කාලේ ධනවත්තු බලවත්තු වෙච්ච කට්ටිය ගැනනේ. එහෙනම් ඒගොල්ලෝ කොහෙන්ද මේක ඉගෙන ගත්තේ? ඒ ගැන දැනගන්න අපි පොඩ්ඩක් අතීතය හාරලා බලමු. Unlimited You. සීමා බිඳිමින් අසීමිත ගමනක. ඔයාලා අහලා තියෙනව නේද මේ ලෝකෙ තිබ්බා කියලා අතිශය දියුණු පැරණි ශිෂ්ටාචාර කීපයක්. මේ ශිෂ්ටාචාරවල කරපු දේවල් තාම අභිරහසක් නේද? මේ අභිරහස් ඔක්කොම කරලා තියෙන්නේ මම මේ කියන්න යන law of attraction. එහෙම නැත්නම් විශ්ව ආකර්ෂණ නීතිය පාවිච්චි කරලා. මම උදාහරණ කීපයක් කියන්නම්. ඔයාලා අහලා තියෙනවනේ පැරණි ඊජිප්තු ශිෂ්ටාචාරය ගැන. ඊජිප්තුවරුන් කියන්නේ විශ්ව ශක්තිය සහ මනසේ බලය ගැන ඉහළම දැනුමක් තිබුණ පිරිසක්.
ඒගොල්ලන්ගේ තිබුණා හර්මෙටික් නීතිය කියලා එකක්. ඒකෙන් ඒගොල්ලෝ කියලා තියෙන්නේ ලෝකය කියන්නේ මනෝමය නිර්මාණයක් කියලා. ඒගොල්ලෝ law of attraction පාවිච්චි කරලා මොනවද කරලා තියෙන අద్భుත දේවල්. ප්‍රධානම දේ තමයි මහා පිරමීඩ. ඔයා හිතන්න ටොන් ගාණක් බර දැවැන්ත ගල් කුට්ටු කිලෝමීටර් ගාණක් දුර ඉඳන් අරගෙන ආවේ කොහොමද? ඒවා මිලිමීටරයක්වත් වෙනස් වෙන්නේ නැතුව එක උඩ එක තිබ්බේ කොහොමද? මේ කියන ඒවා අදටත් විද්‍යාවට අභියෝගයක්. ගොඩක් දෙනෙක් විශ්වාස කරනවා ඒගොල්ලෝ ශබ්ද තරංග සහ මනසේ ඒකාග්‍රතාවය පාවිච්චි කරලා ගුරුත්වාකර්ෂණය පවා වෙනස් කරා කියලා. ඒගොල්ලෝ පිරමීඩ දැක්කේ නිකන් සොහොන් ගැබ් විදිහට නෙවෙයි. ඒවා විශ්ව ශක්තිය ලබා ගන්න පවර් ප්ලාන්ට් විදිහට තමයි ඒගොල්ලෝ දැක්කේ. ඊළඟ එක තමයි පැරණි ඉන්දිය ශිෂ්ටාචාරය. ලෝකේ පැරණිම වේද ග්‍රන්ථවල සංකල්ප කියලා හඳුන්වලා දීලා තියෙන්නේ ආකර්ෂණ නීතියේ ඊටාම ප්‍රබල අවස්ථාවක් කියලා තමයි පිළිගන්නේ. මේගොල්ලෝ මොනවද කරලා තියෙන අద్భుත දේවල්? ගොඩක් දේවල් තියෙනවා. ඒ අතරින් මම එකක් කියන්නේ. ඒක තමයි ඉන්දියාවේ තියෙන කෛලාස ටෙම්පල් කියන දේවාලය. ඔයා ඊජිප්තුවේ පිරමිඩ ගැන අහලා තියෙන්න පුළුවන්. හැබැයි සමහරවිට මේ කියන දේවාලය ගැන අහලා නැතුව ඇති. එහෙනම් YouTube එකේ කෛලාස ටෙම්පල් කියලා පොඩ්ඩක් සර්ච් කරලා බලන්න. ඒකේ වීඩියෝස් තියෙනවා. අදාහ ගන්න බැරි නිර්මාණ. මුළුමනින්ම එකම කළුගල් පර්වතයක් උඩ ඉඳන් පහළට හාරලා කරලා තියෙන නිර්මාණය නම් ඇත්තටම විස්මයක්. ඒ වගේ දෙයක් අද කාලේ තියෙන යන්ත්‍ර සූත්‍ර වලටවත් කරන්න බෑ. යථා භාවම් තථා භවති. ඔබ යමක් සිතන්නේද ඔබ ඒ බවට පත් වේ. මේ කියන මූල ධර්මයෙන් මත පදනම් වෙලා ඒගොල්ලෝ ලෝකේ භෞතික නීති ඉක්මවා යන නිර්මාණ කරලා තියෙනවා. ඊළඟට මම කියන්නේ මායා සහ ඉන්කා ශිෂ්ටාචාර ගැන. දකුණු ඇමරිකාවේ හිටිය මේ අය විශ්වයේ ග්‍රහ වස්තු වල ගමනාගමනය සහ මනුෂ්‍ය මනස අතර තියෙන සම්බන්ධතාවය හොඳට දැනගෙන ඉඳලා තියෙනවා. ඒගොල්ලෝ කරලා තියෙන මාචු පිචු කියන උස කඳු මුදුනක් උඩ ගල් වලින් කරලා තියෙන නිර්මාණය අදටත් අදාහ ගන්න බැරි එකක්. මේ ගැනත් වැඩිදුර දැනගන්න අවශ්‍ය නම් YouTube එකේ බලන්න. ඒගොල්ලෝ විශ්වාස කරලා තියෙන්නේ හිතේ මවා ගන්න ඕනම දෙයක් භෞතික ලෝකෙට අරගෙන එන්න මේ අපේ ස්වභාව ධර්මය උදව් කරනවා කියන එක. මම මෙච්චර වෙලා අනිත් රටවල් ගැන කිව්වේ අන්තිමට මේ පොයින්ට් එකට එන්න ඕන නිසා. එච්චර දුර යන්න ඕනේ නැහැ. අපි දැන් බලමු අපේ හෙළ ශිෂ්ටාචාරය ගැන. අපේ පැරැන්නෝ law of attraction, subconscious mind වගේ වචන පාවිච්චි නොකරට මේ ලෝකෙ වෙන කිසිම ජාතියකට වඩා ප්‍රායෝගිකව ඒ දේවල් පාවිච්චි කරලා තියෙනවා. රාවණා රජුරුවන්ගේ කාලේ ඉඳන් මානසික ශක්තියෙන් කරපු පුදුම දේවල් වලට උදාහරණ අපේ මේ පුංචි රටේ ඕන තරම් තියෙනවා. මේ ඔක්කොම ඔයාලා දන්න දේවල්. ඒ වගේ කීපයක් විතරක් මම ඔයාලට highlight කරලා පෙන්නන්නම්. චීන ජාතික පාහියන් භික්ෂුව අනුරාධපුරයේ අභයගිරි විහාරේ වැඩ ඉන්නකොට ලියපු වාර්තාවල එළ භික්ෂූන් වහන්සේලා තමුන්ගේ මනස දියුණු කර ගැනීම ලබාගත් අභිඥාලාභී ශක්තිය කියන එක ගැන ඉතා පුදුමයෙන් සඳහන් කරලා තියෙනවා. අභිඥා කියලා කියන්නේ සාමාන්‍ය මනස ඉක්මවා ගියපු අනුන්ගේ සිත් කියවීම. අපි ඔය ටෙලිපති කියලා කියන්නේ පෙර භවයන් දැකීම, භෞතික ලෝකය තමන්ගේ මනසෙන් පාලනය කරන්න පුළුවන් වගේ හැකියාවල් වලට. මේවට 이르දි බල කියලාත් කියනවා. මේක අපේ භික්ෂුන් වහන්සේලා තමුන්ගේ යටිහිතේ බලය උපරිමයෙන්ම අවබෝධ කරපු අවස්ථාවලට එක ලිඛිත සාක්ෂියක්. මේවා මේ බුදුදහමේ තියෙන ඔයාලා හොඳටම දන්න දේවල්. මම මේ ලිඛිත සාක්ෂියක් නිසා තමයි අරගෙන ආවේ. අපි ඊළඟට බලමු රොබර්ට් නොක්ස්ගේ වාර්තා ගැන. රොබර්ට් නොක්ස්ගේ එදා හෙළදිව කියන පොතේ සිංහලයන්ගේ යන්ත්‍ර මන්ත්‍ර ගුරුකම් ගැන ඉතා පැහැදිලිව සඳහන් කරලා තියෙනවා. අපි දැන් මේ කාලේ නවීන විද්‍යාව යහන sound frequencies, affirmations කියන දේවල් එදා අපේ මුතුන් මිත්තෝ මන්ත්‍ර විදිහට තමයි පාවිච්චි කරලා තියෙන්නේ. මේවා පාවිච්චි කළා ලෙඩ රෝග සුව කරගන්න, ඒ වගේම තමුන්ගේ අරමුණු ඉෂ්ට කරගන්න එයාලට හැකියාව තිබුණා කියලා රොබර්ට් නොක්ස්ගේ වාර්තාවලින් සනාථ වෙනවා. ඊළඟට අපි පැරණි අංගම්පොර සටන් කලාවේ තියෙනවා මායා අංගම් කියලා විශේෂ කොටසක්. මේක තමයි අංගම්පොර සටන් කලාවේ ඉහළම තලය. මායාංගම් කියලා කියන්නේ ආයුධ හරි ශාරීරික බලය හරි පාවිච්චි කරන්නේ නැතුව
තමුන්ගේ මනසේ බලයෙන් සතුරාව මෙල්ල කරනවා. තමුන්ගේ මනසේ ශක්තියෙන් සතුරාගේ මනසට බලපෑම් කරලා ඒ සතුරාව අඩපණ කරන්න හැකියාව එදා අපේ කරන සිංහලයන් සතුව තිබිලා තියෙනවා. ඊටත් අමතර අපි වාස්තු විද්‍යාව පැත්තෙන් ගත්තොත් එහෙම රුවන්වැලි සෑය වගේ චෛත්‍ය නිර්මාණය කරලා තියෙන්නේ විශ්ව ශක්තිය ආකර්ෂණය කරගන්න පුළුවන් වෙන විදිහට ඊට අනුකූලව ජ්‍යාමිතික හැඩතලවලට අනුව. තමුන්ගේ මනස සංසුන් කරගන්න විශ්ව ශක්තිය ලබා ගන්න හැකියාවක් මේ ස්ථානවල තියෙනවා. ඔයා ඒ ස්ථානවලට ගියාම ඔයාට ඒක තේරෙනවා. ඉතින් මීටත් අමතරව ඔයා සීගිරිය, අනුරාධපුරය, පොළොන්නරුව, රිටිගල වගේ ස්ථානවලට ගියාට පස්සේ මානසික ශක්තියෙන් කරපු පුදුම දේවල් ගැන උදාහරණ ඕන තරම් තියෙනවා. ඔයාලා දන්නවද අනුරාධපුරයේ ඉසුරුමුණිය පන්සල් ළඟ තියෙනවා රන්මසු වෙන කියලා ස්ථානය. මේකේ තියෙනවා ස්ටාර්ගේට් එකක්. අහලා තියෙනවද? මේ තමයි අපේ හෙළයෝ විශ්වයත් එක්ක සම්බන්ධතාව පැවැත්වුවා කියන එක ස්ථානය. ගොඩක් අය මෙතන දන්නේ නැහැ. හැබැයි පිටරට සුද්ධු ඇවිල්ලා බලලා යනවා. ඊටත් අමතරව මම ඉස්සරහට එන මාතෘකාවක් ගැන හිටි හැඳින්වීමක් කරන්න. මම දැන් කියනවානේ ඔයාගේ ඇඟ ඇතුලේ යෝධයෙක් ඉන්නවා, එයා නිදාගෙන ඉන්නේ, එයා ඇහැරවන්න ඕන කියන කතා. ඉතින් කවුද මේ යෝධයා? ඔයා දන්නවද අපේ ඇඟ ඇතුලේ පියවි හැට පේන්නේ නැති විශ්ව ශක්තිය ගලාගෙන යන ශක්ති මධ්‍යස්ථාන 7ක් තියෙනවා. මේවා චක්‍ර කියලා හඳුන්වනවා. ඔයාගේ කොඳු වැට පෙළේ පහළ ඉඳන් හිස් මුදුන දක්වා තමයි මේ චක්‍ර 7 පිහිටලා තියෙන්නේ. නම් වශයෙන් ගත්තොත් එහෙම මූලාධාර චක්‍රය, ස්වාධිෂ්ඨාන චක්‍රය, මණිපූර චක්‍රය, අනාහත චක්‍රය, විසුද්ධි චක්‍රය, ආඥා චක්‍රය, සහස්‍රාර චක්‍රය කියලා තමයි මේ චක්‍ර 7 හඳුන්වන්නේ. මම මේ ගැන වෙනම වීඩියෝ එකකින් ඔයාලට කියලා දෙන්නම්. මේ අහගෙන ඉන්න ඔයාගේ ඇඟ ඇතුලේ ඔය චක්‍ර 7 ඒ විදිහටම තියෙනවා. හරිද? ඒ තමයි මම ඔයාට මේ කියන යෝධයා. ඔයාලා හැබැයි මේ යෝධයා නිදි කරවලා තියෙනවා. හැම මිනිස්සෙක්ගේම කොඳු වැට පෙළේ පහළ කෙරවල. ඒ කියන්නේ මූලාධාර චක්‍රයේ තියෙන තැන නිදාගත් නාගයෙක් වගේ දඟර ගහිච්ච විශාල ගුප්ත ශක්තියක් තියෙනවා. මේකට කියනවා කුණ්ඩලිනී ශක්තිය කියලා. සාමාන්‍ය මිනිස්සුන්ගේ මේ ශක්තිය තමුන්ගේ ජීවිත කාලේ පුරාම අවදි නොවි නිදාගෙනම ඉන්නේ. මේ ශක්තිය අවදි කරගත් එක්කෙනාගේ මනස විශ්වයත් එක්ක සම්පූර්ණයෙන්ම ඒකාබද්ධ වෙනවා. ඊට පස්සේ ඉතින් එයාට සාමාන්‍ය මිනිස්සුන්ට කරන්න බැරි දේවල් කරන්න පුළුවන් හැකියාව ලැබෙනවා. ඒ වගේම තමයි Tamanට ඕනම දෙයක් විශ්වයෙන් ආකර්ෂණය කරගන්න හැකියාව එයාට ලැබෙනවා. මේක යටිහිතේ බලය 100%ක්ම අන්ලොක් කරගත් අවස්ථාවක් කියලා කියන්න පුළුවන්. මේවා ගැන තවත් ගැඹුරටම ඉදිරි වීඩියෝ වලදී අපි කතා කරමු. Unlimited You සීමා බිඳිමින් අසීමිත ගමනක. හරි, එහෙනම් ඔයා මෙච්චර වෙලා අහගෙන හිටියා මම කියපුවේ රහස ගැන. අපේ පරණ මිනිස්සු කොහොමද රහස පාවිච්චි කරේ කියලාත් ඔයා දැන් දන්නවා. ඉතින් සමහර වෙලාවට ඔයා මේ වෙනකොටත් මේ law of attraction එහෙම නැත්නම් විශ්ව ආකර්ෂණ නීතිය ගැන අහලා ඇති. නැත්නම් ඉගෙනගෙනත් ඇති. ප්‍රැක්ටිකලි ඔයාගේ ලයිෆ් එකට ඇප්ලයි කරලත් ඇති. දැන් ඔයාගේ හිතට එන ලොකුම ගැටලුව ඇයි එහෙනම් මට මේක වැඩ කරන්නේ නැත්තේ? ඇයි මට මේක බොරුවක් කියලාම හිතෙන්නේ? හරිද? හරියටම හරි. මම දැන් යන්නේ ඔයාගේ ගැටේ ලියන්න. මම ඔය ගැටේ ලියන්න පටන් ගත්තේ 2012 අවුරුද්දේ ඉඳන්. මේක ලියන හැටි හරියට කවුරුත් කියලා දුන්නේ නැති නිසා මට ඒක ලියා ගන්න සෑහෙන කල් ගියා. හැබැයි ඔයා කලබල වෙන්න එපා. මම ඔයාගේ ගැටේ ලියලා දෙන නිසා ඔයාගේ ගමන සෑහෙන ඉක්මන. ඔයා YouTube එකේ බලන්න law of attraction ගැන කියලා දෙන වීඩියෝස් ගණනාවක්ම තියෙනවා. ඒගොල්ලෝ මේ ගැන ඉතාම නිවැරදිව පැහැදිලිව ඔයාලට කියලා දෙනවා. එහෙනම් ඇයි ඔයාට විතරක් මේක වැඩ කරන්නේ නැත්තේ? මේක හොඳට අවධානයෙන් අහගන්න. ඒකට ප්‍රධාන හේතු දෙකයි. පළවෙනි එක තමයි ඔයා ඔය අලුත් ඇප් එක දාගන්න යන්නේ ඔයාගේ පරණ ප්‍රෝග්‍රෑම් එකට. ඒක හරියට පරණ කම්පියුටර් එකට high end game එකක් දාන්න යනවා වගේ වැඩක්. ගේම් එක රන් වෙන්නේ නැහැ, ස්ටක් වෙනවා. තව උදාහරණයක් කියන්නද? ඔයාගේ පරණ ෆෝන් එකකට TikTok වගේ ඇප් එකක් දාගෙන බලන්න. ෆෝන් එක ස්ටක් වෙනවා. ඉතින්
පරණ ඔයාව ෆෝමැට් කරන්න නැතුව මම මේවා ඔලුවෙන් හිටගෙන කිව්වත් ඔයාගේ ඔලුවේ ඉන්ස්ටෝල් වෙන්නේ නෑමයි. ඉතින් හරිනේ. ඔයාට මේක වැඩ කරන්නේ නැහැ. දැන් ඔයාට තේරෙනවද මොකද වෙලා තියෙන්නේ? හරි, ඒ ගැන දැන් ඔයාට බය වෙන්න දෙයක් නැහැ. මොකද මම ඔයාගේ අලුත් ප්‍රෝග්‍රෑම් එක මේ ලියන ගමන් ඉන්නේ. ඔයාගේ ඔය පරණ මල කඩ කාපු ප්‍රෝග්‍රෑම් එක ඩිලීට් කරලා අලුත් ප්‍රෝග්‍රෑම් එක ඉන්ස්ටෝල් කරගත්තාම මම මේ කියන්නේ ඔයාට තේරෙන්න ගන්නවා. හරි, මම ඔයාට කිව්වනේ ඔයාට law of attraction වැඩ කරන්නේ නැති හේතු දෙකයි කියලා. පළවෙනි හේතුව උනේ ඔයාගේ ඇඟ ඇතුලේ තාම රන් වෙන්නේ පරණ ප්‍රෝග්‍රෑම්. දෙවෙනි එක තමයි ඔයාට law of attraction නැත්නම් විශ්වාකර්ෂණ නීතිය ගැන කොච්චර කියලා දුන්නා. ඒක ඔයාගේ ජීවිතේ ප්‍රැක්ටිකලි ඇප්ලයි කරගන්න ඕන ටූල්ස් ටිකක් තියෙනවා. ඒක පාවිච්චි කරන්නේ කොහොමද කියලා ඔයාට තාම හරියට කවුරුත් කියලා දීලා නැහැ. ඒක හරියට නිකන් ඔයාට අලියා දීලා තියෙනවා. ඒත් ඔයාට හෙන්දුව දීලා නැහැ. ඒ වගේ වැඩක්. එහෙනම් මේ වීඩියෝ සීරීස් එකෙන් ඔයාට මම අලියයි හෙන්දුවයි දෙකම දෙනවා. Unlimited You සීමා බිඳිමින් අසීමිත ගමනක. එහෙනම් ඊළඟ වීඩියෝස් වලින් මම law of attraction එහෙම නැත්නම් විශ්වාකර්ෂණ නීතිය කියන්නේ මොකක්ද කියලා හරියටම කියලා දෙන ගමන් ඒකේ තියෙන ටූල්ස් ටික පාවිච්චි කරන්නේ කොහොමද කියලා හරියටම කියලා දෙන්න. ඔයා දැනට හොඳට මතක තියාගන්න මේ law of attraction එහෙම නැත්නම් විශ්වාකර්ෂණ නීතිය කියලා කියන්නේ නිකන් වචන සෙට් එකක් විතරක් එහෙම නෙවෙයි. මේක තමයි ඔයාගේ ජීවිතේ කන්ට්‍රෝල් එක ඔයාගේ අතටම ගන්න පුළුවන් මේ ලෝකේ තියෙන එකම ටූල් එක. Unlimited You සීමා බිඳිමින් අසීමිත ගමනක. හරි. එහෙනම් කාටද මේ YouTube channel එක? ඇයි ඔයා මේ YouTube channel එකේ තියෙන videos බලන්න ඕන? ඔයා දැනටමත් සල්ලි තියෙන සාර්ථක කෙනෙක් වෙන්න පුළුවන්. ඒත් සමහරට ඔයා තාම දන්නේ නැතුව ඇති ඔයා ඒ තැනට ගෙනාපු බලවේගය මොකද්ද කියලා. එහෙනම් ඔයා ඒ තැනට ආවේ කොහොමද කියලා හරියටම දැනගන්න. ඔයාගේ ලයිෆ් එකට ඊළඟට එන challenges වලින් ඔයා වැටෙන්නේ නැතුව ඉන්නේ කොහොමද කියලා ඉගෙන ගන්න. ඔයාට මේක ඕනමයි. එහෙම නැත්නම් ඔයා මධ්‍යම පන්තියේ කෙනෙක් නම් ඔයා සල්ලිකාරයෙක් වෙන්න ඕන හීනවල ඉර වෙලා නම් ඉන්නේ. මේ channel එක ඔයාගේ හීන හැබෑ කරගන්න ඇරෙන ප්‍රධානම දොර කියලා හිතාගන්න. එහෙමත් නැත්නම් ඔයා මම දුප්පත් මට බෑ මට ලක් එක නෑ කියලා හිතාගෙන අඬාන ඉන්න කෙනෙක් නම් ඔය දුප්පත්කම කියලා කියන්නේ ඔයාගේ සාක්කුවේ තියෙන ප්‍රශ්නයක් නෙවෙයි. ඒක ඔයාගේ හිතේ ඇඳුන මායාවක් විතරයි කියලා මම ඔයාට ඔප්පු කරලා පෙන්නනවා. Unlimited You සීමා බිඳිමින් අසීමිත ගමනක. මම මේ කතාව ඔයාලට කියන්නේ නිකන් පොතක් බලලා විතරක්ම නෙවෙයි. මේක මගේ ලයිෆ් එකම උඩු යටිකුරු කරපු කතාවක්. මම ඊළඟට ඔයාලට කියන්නම් මීට අවුරුදු 14කට කලින් මම කොහොමද මේ ට්‍රැක් එකට වැටුනේ කියලා. ඊට පස්සේ තමයි මම මේක ගැන හොයන්න ගත්තේ. මේ ගැන රිසර්ච් කරන්න ගත්තේ. මේ ලෝ එක ප්‍රැක්ටිකලි මගේ ලයිෆ් එකට ඇප්ලයි කරන්න පටන් ගත්තා. මගේ ජීවිතේ වෙනස් කරපු ප්‍රධාන ටර්නින් පොයින්ට් 4ක් තියෙනවා. මම අද ඔයාලට ඒ ගැන ඉතාම කෙටියෙන් කියනවා. 2012 අවුරුද්දේදී මට හම්බෙනවා Rich Dad Poor Dad කියන පොත. ඒක තමයි මගේ ලයිෆ් එකේ පළවෙනි ටර්නින් පොයින්ට් එක. ඒ පොත හම්බුන විදිහත් හරි පුදුම හිතෙන කතාවක්. ඒක මම ඊළඟ වීඩියෝ එකකින් ඔයාලට කියනවා. ඒ පොත කියවුවාම මට තේරුණා මම මෙච්චර කල් දුවපු ට්‍රැක් එක වැරදි කියලා. ඉතින් මම වෙනස් වෙන්න ගත්තා. ඊට පස්සේ 2016 අවුරුද්දේදී මට හම්බෙනවා Think and Grow Rich කියන ලෝකේ වැඩිම පිරිසක් ධනවත්තු කරපු ඒ අద్භූත පොත. මේක ඇත්තටම අద్භූත පොතක් තමයි. මම මේ පොත සෑහෙන කල් ස්ටඩි කරා. ඒ පොතේම ඉන්ස්ට්‍රක්ෂන්ස් දීලා තියෙනවා එක දවසකට එක චැප්ටර් එකට වඩා කියවන්න එපා කියලා. මොකද එහෙම නැත්නම් ඒකේ කියලා දෙන කරුණු ග්‍රහණය කරගන්න අමාරුයි. ඉතින් අන්නේ පොත නිසා තමයි මම law of attraction ගැන ගැඹුරටම හොයන්න පටන් ගත්තා. ඊට පස්සේ 2018 දී මට හම්බෙනවා The Secret කියන පොත. මේ පොතේ විශ්වාකර්ෂණ නීතිය ගැන ඉතාම හොඳට ප්‍රායෝගිකව කියලා දෙනවා. ඔයා අද YouTube එකේ මම මේ කියපු පොත් තුන ගැන නිකන් සර්ච් කරලා බලන්න. ඔයාට ඒකට තේරුම් ගන්න පුළුවන්
මේ පොත්තුන කියන්නේ මොන වගේ පොත්තුනක්ද කියලා. හැබැයි මේ ඔක්කොටම වඩා බලගත්තු මගේ ලයිෆ් එක කන පිට පෙරලපු සැබෑම රහස මට හම්බුනේ 2015 දී. ඒක තමයි මේ ඔක්කොගෙම මාස්ටර් කී එක. හැබැයි ඒ රහස මම දැම්ම කියන්නේ. මොකද හැමදේම නිකම්ම දෙන්න ගියාම ඒක කිසිම අගයක් නැති වෙනවා. මේක විහිළුවට ගන්න එපා. මම මේක සීරියස් කියන්නේ. මේක ගොඩාක් බලගත්තු දෙයක්. ඔයා මේ රහස දැනගන්න කලින් අනිවාර්යෙන්ම ඔයාගේ පරණ ප්‍රෝග්‍රෑම් එක ඩිලීට් කරලා අලුත් ප්‍රෝග්‍රෑම් එක ඉන්ස්ටෝල් කරගෙන ඉන්නම වෙනවා. ඊළඟට ඔයා මේ රහස දැනගන්න, ඒක පාවිච්චි කරන්න, ඒකට සුදුස්සෙක් වෙලා ඉන්න. හිතාමතා හොයන්නේ නැති කට්ටියට මේ රහස හම්බෙන්නෙම නැහැ. හැබැයි ඔයා මේ ගමන මාත් එක්ක දිගටම ආවොත් එහෙම නියම වෙලාවට මම මේ රහස ඔයාලට දෙනවා. මේවා සුරංගනා කතා හැම නෙවෙයි. මම මේවා ඔප්පු කරන්න ඕන සාක්ෂි ඊළඟ වීඩියෝ එකකින් අරන් එනවා. Unlimited You සීමා බිඳිමින් අසීමිත ගමනක. අනිවාර්යයෙන්ම මේක තමයි ඔයාගේ ලයිෆ් එකේ ටර්නින් පොයින්ට් එක. මේ වගේ chance එකක් ඔයාගේ ලයිෆ් එකට කවදාවත් ආයි හම්බෙන්නේ නැහැ. ඒක නිසා මේ opportunity එක නම් මිස් කරගන්න මේපා. ඊළඟ වීඩියෝ එකෙන් මීට අවුරුදු 14කට කලින් මම මේ ට්‍රැක් එකට වැටුණ හැටි ඔප්පු කරලා පෙන්නන්න මම සාක්ෂිත් එක්කම එනවා. එතකොට ඔයාලට තේරෙන්න ගන්නවා මම මේ කියන කතාව මනක් කල්පිත ප්‍රබන්ධයක් නෙවෙයි කියලා. ඒ වීඩියෝ එක බැලුවාම ඔයාලට මම මේ කියන කතාව ගැන ලොකු විශ්වාසයක් ඇති වෙනවා. එතකොට අපිට මේ ගමන එකට යන්න හරිම ලේසි. මොකද මේ law of attraction වල එක ප්‍රධාන රහසක් තමයි විශ්වාසය. ඔයා මේක බිලීව් කරන්නේ නැත්නම් ඇත්තටම ඔයාට මේක වැඩ කරන්නේ. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු සාක්ෂිත් එක්ක. ඔයාට දැනෙනවා නම් මේක ඔයාගේ ලයිෆ් එකේ ටර්නින් පොයින්ට් එක කියලා පහලින් කමෙන්ට් කරන්න unlimited me කියලා. මතක තියාගන්න. ඔයා ඇතුලේ ඉන්නේ අසීමිත බලයක් තියෙන කෙනෙක්. මම මාව විශ්වාස කරනා වගේම ඔයත් ඔයාව විශ්වාස කරලා ඔයාටම කියාගන්න unlimited me කියලා. අද 2026 මැයි 16 වෙනිදා. තව හරියටම දවස් 3648කින් මේ unlimitedview.lk YouTube channel එක ඔයාලගේ වෙනවා. මම ආයිත් මතක් කරනවා. ඔයා තාමත් අපේ මේ channel එකට join වෙලා නැත්නම් දැම්ම මේ channel එක subscribe කරලා අපේ මේ family එකට join වෙන්න. මම අපේ පළවෙනි වීඩියෝ එකේ කිව්වා වගේම ආයිත් මතක් කරනවා. මම මේ family එකට join වෙන්න කියලා ඔයාලට කියන්නේ ඊටාම ගැඹුරු හේතුවක් ඇතුව. ඔයා මේකේ member කෙනෙක් නම් ඒකේ ප්‍රතිඵල අනිවාර්යෙන් ඔයාලට අනාගතයේ අත්විඳින්න ලැබෙනවා. ඒ කියන්නේ බලාපොරොත්තුෙන් වගේම කුතුහලයෙන්ුත් ඉන්න. හොඳට මතක තියාගන්න මේක සෙල්ලම් ගමනක් නෙවෙයි. මේක අපේ රට ජාත්‍යන්තරයට යන ගමනක්. world's number 1 YouTube channel එක. අපේ මේ පුංචි ශ්‍රී ලංකාවෙන් හදමු. අපේ මේ පුංචි රට මේ ලෝකේ බ්‍රෑන්ඩ් එකක් කරමු. එහෙනම් එන්න මාත් එක්ක. අපි මේ ලෝකේ ඔල්ලමු. මම ඔයාගේ ඇඟ ඇතුලේ නිදාගෙන ඉන්න යෝධයව හැරවන unlimited me. Unlimited You සීමා බිඳිමින් අසීමිත ගමනක.